දූල පුතාලා මම අද ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ මණිපිට්ටු සාදා ගන්නා විදිය. අපි එහෙනම් ඒකට අවශ්‍ය මොනවද කියලා බලමු. බෙදගත් හාල් පිටි ග්‍රෑම් 500යි. රස පදමට ලුණු. උතුරුවා තරමක් නිවාගත්ත උණු වතුර. අපි ඒ රස්නේ තියෙන උණු වතුර ටික භාජනයකට දා ගන්නවා. අපි හාල් පිටි ටික තව භාජනයකට දා ගන්නවා. බෙදපු හාල් පිටි. උණු වතුර එකට ලුණු දේ හැඳි දෙකක් විතර දැම්මා. ලුණු ටික හොඳට දිය කරගත්තා. පංගුවක් අයින් කරලා පොඩි ප්‍රමාණයක් අයින් කරලා උණු වතුර දම හාල් පිටි එක අනා ගන්නවා. අපි හැඳි ගා ගන්නවා. මෙන්න මේ විදිහට තමයි බෙදගත් පිටි එක අපි වතුර දමාලා හදාගන්නේ. කෙසෙල් කොලයකට දැන් ඉතුරු කරගත්ත පිටි වලින් පිටි ටිකක් තුනී කරනවා කෙසෙල් කොලයකට. දැන් ඉන්දියාප්ප වංගෙඩියට පිටි ඇතුළු කරනවා. ඉන්දියාප්ප වංගෙඩිය ඉන්දියාප්ප හිල් වලට වැඩිය ටිකක් ලොකුවට තියෙන්න ඕනේ මේ මණිපිට්ටු හැදීම සඳහා. අපි දැන් මෙන්න මේ විදිහට ඒ වංගෙඩියෙන් මේ පිටි වක් කර ගන්නවා. ඉන්දියාප්ප ගුල් වලට වැඩිය මේ මණිපිට්ටු හැදීමට ගුල ලොකුවට තියෙන්න ඕනේ. වක් කර පිටි වලට උඩුණු පිටි ටිකක් ඉහලා මෙන්න මේ විදිහට කපා ගන්නවා. කෑලි පොඩි පොඩි කෑලි කපා ගන්නවා. අපි දැන් මේ කපාගත්ත පිටි මේ දැල් ගොටුවකින් හලා ගන්නවා. අපි දැන් මේ කෑලි ගත්ත පිට්ටු වම්බුවට දා ගන්නවා. පිට්ටු තැම්බීම සඳහා. දැන් මේ පිට්ටු තම්බන්න ලිපේ තිබ්බ වතුර එක නටනවා. දැන් ඒ නටන වතුර එකට පිට්ටු වම්බුව තියෙනවා පියනකින් වහලා. ඔන්නෝම තියෙනවා පියනෙන් වහලා. අර පිට්ටු එක තැම්බුණාම උඩින් හුමාලේ යනවා. එතකොට බාගත්තාම හරි. පිට්ටු වම්බුවේ තියෙන සිදුරු වලින් හුමාලේ පිට වෙනවා. ඔයගොල්ලන්ට පේනවනේ දැන් පිට්ටුව තම්බලා බාගත්තා. හරිම රසවත් මේ ආහාරයක් මේ මණිපිට්ටු. දැක්කාමත් ආස හිතෙනවා. ඕගොල්ලෝ දකින්න ඇති මණිපිට්ටු හදා ගන්න විදිය. ඕගොල්ලොත් මේ විදියට මණිපිට්ටු හදලා කාලා බලලා එහි ඇති ගුණදොස් මාහට කියන්න. රසබර කෑමකින් පසුව හමු වෙමු. දූල පුතාලට බුදු සරණයි දෙවි පිහිට.